Wahanse, taraha avasara wahanse. Ani kata baliya gana nidine. Ane thama nidida nagitinna. ඇයි මොකද සතුරු ආක්‍රමණය අද බං ඔන්න මේ වහන්සේ මේ ආයි ලැජ්ජ නැතුව ඔය සතුරු ආක්‍රමණය ගැන අහන්න එපා හොඳි එමකෝ හිඟන්නගේ පාත්‍රයට හෙන හුරා වැටෙන්නේ නැහැ කියලා තේරෙන්නේ නැද්ද අයියෝ අම්මා බයගත් ඇත්ත නේද ඒක නින්න හරිද මොකද මේ උඹට උදේ පාන්දර හැදිලා තියෙන කඩිකුලප්පුව හොඳ පාන්දර දැන් දවල් 11යි මේ වහන්සේ ආ ඉන්දියාවේ හිමාල වනාන්තරෙන් විශ්වරේ කවිලා ඉන්නවා අවරු කිසිවරේ ආ අපේ විල්පත්තු ප්‍රාන්තේ භාවනා යෝගිව කල්ගත ගන්නවලු වැඩි දවසක් ඉන්නේ නැත්නේ වැඩක් කරගන්නවා නම් ඉක්මනින්ම කරගන්න වෙයි හරි දැන් උඹ මොනවා කරගන්නද මට දැන් යෝජනා කරන්නේ අයියෝ මොනවද කරන්න බැරි වහන්සේ බලයිස්තුවක් හැදුවා ලයිස්තුවක් ඔව් කියහම් බලන්න මුලින්ම අපි ඉසිවරයට කියලා වහන්සේව තිරිසන් ඇනේ සමාවෙන්න මේ තිරිසන් නෙවෙයි මේ තිරියංකල් ලගව මේ මේ පොඩ්ඩක් හිටං ඇයි මේ තිරියං කරලා ගන්න පුළුවන් මාව ආව් ඒක කිව්වහම මූණින් සෙවල වැක්කිරෙන්න ගත්තා ඉතින් කියාංගෝ පොඩ්ඩක් හිටාංගෝ නේද සමාවෙන්න පොඩ්ඩක් ඉවසන්නකෝ මොකද වහන්ස බැරි හිමාල වනාන්තරෙන් ආපු ඍෂිවරයෙක් කිව්වම තව මොනවද පිනට පහළවුණු උත්තමයෙක් වෙන්න ඇනේ වං අන්න ඉතින් පිනට ගැලක් දෙන්න මේ වහන්ස නිකම්ම ඔක්කොම කරගන්න බෑ වහන්ස එහෙමද ගුරු පඬුරු පාකුඩම් පොඩ්ඩක් දෙන්න වෙයි එහෙමද එහෙමයි එහෙමනම් ඔන්න පැකේජ් එකක් ලෑස්ති කරලා ලාබනම් කරලා දාමු අවසර පස්සන් නැසකටන් වරෙන් අම්මා පින්කඳක්කුන් ඈ උඹ ගියද රිසිවරය හම්බ වෙන්න ඔව් බං හා අනේ අම්මේ ඇස් පියාගත්ත ගමම්මයි ඉන්නේ පුදුම සාන්ත ගතියක් බං තියෙන්නේ හා ඇත්ත ඇත්ත මේ අපේ ඇත්ගාලේ ඉන්න අර මරුමු සාන්තයාගේ ගතියද තියෙන්නේ කියහන්කෝ ඔය කිව්වේ නෑ වහන්සේ නිවිච්ච සාන්ත කියලා කිව්වේ ඕන් දැක්කම පහන්සිත් පහළ වෙන උත්තමේ කොන් අනේ මම සුප් එක පිළිගන්වනකොට ලාවට ඇස්සල්ල බලලා පිළිගත්තේ ඕන් උඹ ඒ උත්තමයට සුප් පිළිගන්නවද ඔය කරලා තියෙන්නේ වැඩි ඇයි අනේ අම්මි ලාවට ඇස්සල්ලා පිළි අරන් උඹේ සුප් එකක් බීන ඒ උත්තමයා මේ වෙනකොට සතහටම දෙනෙත් පියාගත්තද දන්නේ හනි අම්මෝ උඹ දෙන පියා ගන්න නැතුව කටවහ ගනින් ප්‍රාන්තෙ තිතින් පාඩුවක් නේ එහෙම වුණොත් එහෙම ඒක හරි ඇබම් පුරෝ කෝකිලයෝ මේ ළඟ ඉන්නේ හා මම මේ නිකමට අහන්නේ නෑ ඕන කමින්ම අහන්නකෝ දැන් ඔය ඉසිවරයව උඹලට ෂුවර් නේද කටවරද්ද ගන්නේ පවහන්ස එමවා දක්ෂින ප්‍රාන්තේ සිටුවරේ ඔය රිසිවරය බොරුකාරයෙක් කියලා දාට්ටික බිමට වැටුණා අම්මපා කියහන් මගේ අම්මපා කටේ තිබ්බ ප්ලාස්ටික් දක්වහල බිමලු මගේ තියෙන්නේ මේ ප්ලාස්ටික් වහල්ලකින්ද බය වෙන්න නම් දෙයක් නෑ ඉතින් නේද බං අවසර මං සෝදිසි කරලා බැලුවා මොකද්ද මේ ඉසිවරයට මං අර සුප් එකක් දුන්නේ ඒ සුප් එකෙන් අවුලක් වෙලා නෑ ඕන් ඇත්තටම මට පත්තේ සතුටුයි ඕන් ඔව් ඉතින් ඉසිවරයෙක්ට සුප් එකක් පිළිගන්වන්න ලැබෙන එක සතුටක් තමයි බං ඉසිවරයගේ නෙමින් හොඳේ හෙන බලයක් තියෙන කෙනෙක් ඔයි ඒකත් එහෙම මහා බලයක් නැත්තම් බං උඹේ සුප් එක බීලා ඔහොම නිර්පද්දිත්ව ඉන්න පුළුවන්ද බේනේ මරණෙන්න මෙතන බයිලක ගහ ඉන්නේ යන්නේ නැද්ද බලව් යමු හංස යමු අමු මූට තිරියන් වෙන්න තියෙන ආසාව මොකද ඔය නේ හංස කට වැරදුන පවා වෙන්න එහෙනම් ඍෂිවරයාට පොදු පූජා කරන්න ගුරු පඬුරු පාක්කුඩම් බණ්ඩාගරින් ගන්නේ ගණින් ඉති මොනව කරන්නද කියන தත්ත්වය ඇදියේ අවස්ථාව මම අරගන්නත් බෑනේ මේ එනම මමත් දානයක් පිළියෙල කරන්නන්නේ කෝකිලෝ පින්වත් උතුමෙකුට වදහිංසා පමුණුවන්නේ පාපල මේ පුරෝ එමයි ප්‍රාන්තක වහන්ස කෙනෙක් නිසා මේ මට ඔක්කොම ඉතින් ඔය ඉසිවරයට කියන්න බෑනේ මල දෙන්න හේරම කියන්න ඕනේ පොලිමට හොඳේ අපි දෙන්න කටපාඩමින් කොන්
amaru. Alterai dis. Iriwati. Hise baragati. Atuma. Penis. Horidata mana gusta? Atahalla. Hemai, hemai. Yakob, prante saayama yawala. Ohoma mage leda tika kiyagena yanna dumala denna hadanne. Wahanse? Ha? Ehema ekin eka leda kiyang yanne eka wahanseta awul nan eka paratama 80ක් ලෝකෙ කියලා කියලා දාමු. අවුලක් නෑනේ දුවද? Ha? ආ මේ විල්පත්තු ප්‍රාන්තේ නේද බං? එහෙමයි වහන්ස. මේ විල්පත්තු ප්‍රාන්තේ. ඕබං වනන්දරේ. ඕ මේ තව පොඩක් ඉස්සරහට වෙන්න කැලෑව චූටක් වෙන්න වගේ තියෙනවා. යකෝ. ආ නිනා වහන්ස ඍෂිවරයා. මේ හොඳ වෙලාවට කවුරුවත් එතන නෑ ඕන්. ආයි එක තමයි. වහන්ස වැඩ ගන්න. හරි හරි. වැඩ ගන්න. යක් ඔයා තාත්තා දෙක දවට රොබඩක උස්සලා උස්සලා. ආ හරි. හරි හරි. නමස්කාර. Rishikapur hai Om Namah Namah Shri Siddhi Mahipalan Lokapalanak Adigruhitang Eswahan Awasara Rishi Thumani Abhe Basa Gasnagina Pranta Vahanse Sepatula Innama Me Upa Vahanse Ma Behedakin Ye Dushman Kahani Pyar Gupta Namaskar hai Amme Odi Anya Goros Gatiya Pennungarano Ani Bang මේ පොඩක් ඉඳගෝ හංස මේ Hindustan hinda එහෙමම ඕන කතා කරනවා එහෙමද ඍෂි කපූර් හේ নমস্কার හේ ආවාශ් කේ දෝස් වහන්සේ කි බොහොත් කරනේ වාලේ හේ तुम्हारा වහන්සේ කි දේශ දුකී මෙනේ බස්මන් කරෝගේ මේ මොකද්ද කෝ කිලේ උඹේ කිව්වේ කොහේ මොකද්ද කිව්වේ උඹ ගියාංගෝ මේ සිවරය දුන්න උත්තරේ මට ගියාන් හොඳේ මේ මං ඍෂිවරයාට කිව්වා වහන්ස අපේ වහන්සේට වැඩ ටිකක් කරගන්න තියෙනවා කියලා ඕ උඹේ කිව්වේ කනේ දැන් එතකොට මේ පින්තකා කියලා එතන කියුණා නේද වහන්ස ප්‍රාන්තකී ගෞරව විනාශ මං කරෝ නැහි කරුංගා ඌටා මේ මට පෙරදිලා කියුනේ Hindustan වලින්නේ වහන්ස මම කිව්වේ ප්‍රාන්තේ ගෞරවේ කාබාසිනිය වෙන කතා කියන්න එපා කියලා මොකද හඳින්නේ તો ගුරුබණු පූජා කරන්නේ ඔය හරි හරි හිටා හිටා මේ මේම වැඳන් ගින් දෙනවා එනම් ඕන්න අයියෝ ඔබනි තන් දෙන්නේ පා අමුඩ ගැටියෙන් ඔගේ එළියට ගන්නකොත් එළියට නා ගත්තා අන්නේම නිකන් දෙන්නේ පා මේරා අපල් දුරින් බුත් කරතා හුංගා කියලා දොහත් මුදුන් තියලා දෙන්න දෙන්න මොකද බන කියන්න ඕනේ මෙරායා ඇපල් දූරියන් කර්ත කොළොම්බන් හුංගාද මගුරාද මගුලක් කියවනවනේ නොදන්න Hindustan නොකිය දන්න සිංහලෙන් කියන්නකෝ හංස යන්නේ මේකනේ බං මේ ඍෂිතුමනි මගේ අපල දෝසාන්න කාර්යයන් හිරුදුඩු පිනිමෙන් දූරින් භූත වේවා අද දින ගෙවි හෙට උදේ නැගිටිනකොට මාව තිරිහන් වී රූප ස්වභාවය වර්ධනය වී කාය ශක්තිය වර්ධනය වී තුරුණු වියට එළඹේවා මූය කුමාර දේවල් නිල්ලන්නේ තෝ පාගල් හුම බගවාස් කරෝ අයියකෝ देशमुखी अभिमतार जो अंधा की प्यार करता हूँ समझ गया तेरुन नहीं एटिकेल काना है उगड़ है देखा नहीं करूँगा लगो इधर लगो तेरने बास आये में खेला देन एटिकेल कापु उगड़ो वागे बालांगीन ने तो पाक पुना मंगे दे पालंग थियला आप कारना वहीं ते त्यां व्यथा का नहीं ला उन्हें मागुला त्यां को बेका एक यान दांग बांग मामा बे बे पाक पुड़ां का कुल दे गाविंग गीन त्यां नो नेद अल्लाहरी ओब तुम्हा प्रांत आर्थिके दे पामुला टके ना वागे पाक पुड़ां दे पालंगीन त्यां व्यथा का नहीं අන්නේ දිවි දෙක දේකෝ තේරුණානේ මේන්න පා ගුඩන් තිබ්බ වැඳගත්තා වහන්ස ඕ ඔන්න ඍෂිවරතුමා සිංහලට පරිවර්තනය වෙච්ච වෙලාවේ උපරිම ප්‍රයෝජනෙ ගන්න බලමු ඈ ඇවිදින රෝහලක් බඳු රටක මුල් පුරවැසියෙක් නේද මගේ ඉස්සරහා ඉන්නේ එහෙමයි ඍෂිතුමනි ඇවිත් ඉන්නේ රෝග දුරින් භූත කරගෙන තිරිහන් වෙලා කාන්තා ආකර්ෂණය දිනා ගන්න එහෙම නේද යකු උරු ඈ වහන්ස අපිට කිව්වේ උවට වැඩිපුර එකකුත් හිතේ තියන් ඉඳලා නේ බං ඒකනේ බං කාන්තා ආකර්ෂණය දිනා ගන්න ඕන කියන්නේ ඒකනේ මේ එහෙමයි ඍෂිතුමනි ඇත්තකින් විතරම ඔගේ මනමාල හිනාව
मेरी सी तो बनी प्रांत का मूल पुरवेसी एक पे गोड़ जाने का पिनक नहीं दहेगा पिनट वेड़ करने मामा सुनाट देवियों एक हट कमती ने देवियों की मां से इंदला पिनट वेड़ करने का नवतला इन्ने दंग वेड़ करेगा कोटे देवियों याम किसी मुदलक आए करना याम किसी की लगी हुए मेरी सी तो बनी याम किसी की हुए देव सभावे अनुमत कल गनन तमाई थिंग क्या स्टीनवा कमती का तोरा गंटा पुलवा फिर मिंसन हावे नू दस बेला सुव दिविया फुल ऑप्शन ने कथियनवा एक दादा है ओको गियाने ओ मी ऋषि तुमानी मकद बान मी दस बेला सुव दिविया फुल ऑप्शन की वे मकागदान बताते का देने गंडो ने फिर मी दह देने कुगे बाले या खेती कला सियलु खारेन संधा विपुल फल निला देने माहंगी दिव्य औषधय प्लस रूप स्वभाव अन्न एकेन दवाई माटोने मुयाको मी कांता पैकेज हेवा तीनवा दरिसि तुमनी मे अपे पाउल की नांगी आंगन टाई की हुआ सुनी तलालनी नारी की अलग पैकेज जगाक तीनवा एक देवियाँ गे कहमत्ता टे कांता वन गे हित सुअपिनी से नमिले खरान्ने नवाला अल्लाह को इतिंग दे योत आपीरा दादा आए गे अनुटा नमिले बाला हांगो बांग मत तमाई बांग गे अनुटा दे यो तुम्हारा देश के दुश्मन अटैक करता नहीं हूँ मैं एक ही वे उठाया कुमार के चैनल लेके बनने ने मैं वहाँ से के प्रांत टे सतरुआ क्रमण ने हेमाई ए इंदा प्रांत आरक्षा का कवश्वेन ने अनेक देवाल टिका बिखरम हुआ ओंदा एक ही अन्य याग हो में खरंटो ने मनंग आवश्यकन कलमना टिकल ऐस्तिकर का ने टिकल याग तनंग होंदा आपीले ऐस्तीरिसी तुमनी मैं याग हो में करमु करने का या पे प्रांत अनिक प्रांत अभिभावा या न होंदे मनंग इतिंग अनिक प्रांत यातात करन्नत एक एनिम्बरो दहनिं जीवन करपु सुरे अग्दाम उन्न तो पंदा हक दर यान वकावन वे पुरो कोगिले मैं वहां से कुम्मे ही नहीं करूंगा समझ के देरुना कुम्मे ही कमाक ने मैं ही बोले मला की वड़ बांदा करे पीछे रहे ने तू पागल हुडा यहो मिन्न वहां से हिंदुस्तान में ले पार एनंग मैं लिस्ट का लिया का नहीं लखो लिस्ट का भी रन्नवादी से तुम्हें नहीं थिंग ओ नव शांति करू मैं एक टक अन्न देवर ने पासपोर्टिंग माल एटे एटे पाहा गोड़े दिया मास पीनी दिया कापूरु सांब्रानी ने बराजद फेरे थे दबा मंगा हन्ने मैं का सिरी सुबह खंडन याग हो में अद्दे हम न तं दोलफी देनी देना फेरे थे टटुआद ऐया को बाम मैं का आप टक या टक अन्न पुलवं देख ने मैं लिस्ट कल याग नहीं ඉන්නේ ඔකෙන් බොන්නකෝ බුලත් කොල නමේ අය ඇතියාන්තන් ඒ කවුඩින් රම් පවුම ගන්න තියන්ටෝනේ ඔය ඉති පිට මල්සිය අය ඇතියාන්තන් ඒ මල්සිය යාර හතක නම රත්තරන් නූලෙන් මල් මාලයක් ගොතන්න ඕනේ ඔය ඉති ගල් හතක් කොනේ ඇතියාන්තන් මැනි කොඳේ ඔය ඉති රන් නූලෙන් විසුතුරු කල කසීසලු යාර 30 අය තිර රදි වලට රන් පැන්කෙන්දි හතයි මේ ඔක්කොම රත්තර නේද මේ නැතුව රිදී පිත්තල තබක්ක මුකුත් නැ මේ ඇයි මේ වැඩේ හරියට කරන්නේ පාදුඹත තව තියෙනවා මේ අනේ මේ මට මෙව්ව ආන් ඉන්න අමාරුයි නිකන් කලන්තයක් වගේ අල්ලගෙන එනවා මම මාලිගාවට යනවා උඹලා දෙන්න ලිස්ට් එක අරන් වරෙල්ල හොඳේ අනේ අම්මේ යකෝ යේ ලොබ් වහන්සේ කි සබ් කුච් පහලා නැෂා හුම් අනේ අම්මේ පපුවත් පොඩ්ඩක් ඇක්කුමයි බං මේ දැන් ඔක්කොම හරිද ලිස්ට් එක ගිහින් දුන්න ජීවම් කරන්න ඔව් අම්මේ වම් පැත්ත පණ නැති වුණා බං ලිස්ට් එක ගියවන් යද්දි මොකෝ මන්ද මේ ඊය විතර ගියාද බං දැන් තප්පුලා දේවි දන්නේ නේද දන්නවනම් මගේ කන කලවයි ඔය අම්මන්ඩි මේ වහන්ස ඔව් කිරිකල 21 නාවන කන්‍යාවිය හත් දෙනා
ਵਾਲੀ ਯਾਕੋ ਇਹ ਮੇਵਾ ਦੇਣਾਦ ਓ ਯਾਕੋ ਨੀ ਨੀ ਇਹ ਤੀਨੀ ਪਈ ਵਾਲਸ ਇਹਕਟ ਮੇ ਤਿਰਿਆਂ ਨੀਨੀ ਇਹਕ ਨੀ ਮੇ ਪੋਡਕ ਇਦਿਂ ਵਿਯਦਾਂ ਹੁਨਾਟ ਯਾਕੋ ਹਮੇ ਨਰਕਤ ਨੈ ਨੀਏਦ ਬਾਂ ਨੱਤਾਂ ਹਲਹਾਂ ਪੁਰੂ ਐ ਮਚਾਂ ਕੰਨਿਆ ਵਿਓ ਹੱਦ ਦੇਣਾ ਕਿਉਆ ਵਿਤਰਾਈ ਦਿਵ ਏਲੀਏ ਤੈਵਿਲ ਵਿਯਦਮ ਪੋਡ ਵੇਚ ਆਟਿਨੇ ਬਾਂ ਮਚਾਂ ਕੋ ਗਿਰਿਓ ਐ ਕਿਵੀ ਕਲ 21 ਕੇ ਨੈ ਉਟ ਕਮਕ ਨੇ ਹਬੇ ਕੁਮੂ ਤੁਲਨੇ ਪਾਗਿਆਨੋਨੀ කලහත නාවනකොට කුඩු පොගෝල ගැලවිලා ගිහින් පරණ ඇඳුම් එහෙම මතු වෙන්න පුළුවන් නේ අවසර වහන්සේ මේ ඊලියාන දෙවඟනට ආහාර පූජාවක් කරන්නත් කිව්වා ඒක නම් මම හදලා තිවරයි යොන් ඔය ඉතින් ඇයි උඹ කාගෙන් අහලද කෑම හැදුවේ යකෝ ඒ දෙවඟනගෙන් ගන්න තියෙන වැඩි හබක් කරන්නද උඹ ඔය හදන්නේ මේ ඊය ගියත් කමක් නෑ පොටේකින් කෑම ටික හදවයි යවුවේ නෑ මේ වෙන වියදම් කරන්න ඕනේ නෑ මේ වෙලාවේ පස්සේ දේවතාවිය හේප් කරගන්න බැරිය කොකිලෝ මේ කැමටිගේ අවහංකෝ කමන්නේ තැන්ක්ස් වන්ස මන් රාත හැදුවත් එක්ක අනේ පලයන් බක් මේ කැමරා මගුල අර කන්ඩියාවියන්ටත් එක්ක කෑව ගේන්න කිව්වේ මන් දන්නේ ඉතින් මේ එහෙමනම් අපි ටිකක් හොඳ වෙන් බලලා කැම ටිකක් යව මුනේද මේ දැන් වෙලාවත් හරි නේද අපි යමු නේද එහෙනම් යකෝ මූට කිරිනා ගන්න තියෙන හදිස්සිය ඍෂි කපූරේ වාසය ගයි ඈ තෝ කහේ යකෝ පේන නෑනේ කන්නේ આવියොත් නෑ ඕන් කොකිලියෝ මට පේන්නේ ඍෂිවරයා විල්පත්තෙන් හිමාල වනයේ ප්‍රාතිර්භූත වෙලා වගේ කිල්ලට හුවිලාද ඔයද නේද බං කිල්ලට එහෙමයි කිල්ලට නැමේ තොපියේ හොරාට හුවිලාද කොහෙද නෑ හෙට වෙන්න කලින් පඳුරුයි පූජා භාණ්ඩයි මාලිගයේ තිබ්බ නැත්තම් උඹලා දෙන්නගේ හොම්බ දන් ගෙඩිය හොඳේ මේ බලහල්ලකෝ පුරා මොකෝ බන් නිකන් අරියාදුවට කපපු අගලක් වගේ කඩ කනගාවට ගින් මොකද්ද කේස් එක බන් මටත් හිතාගන්න බෑ මචං මාර විදියට අවුල් සහගතයෝ ඈ අවුල් සහගතයි හවු මචං මේ එහෙනම් මානසික ඒකාග්‍රතාවය ඇති වෙන්නත් එක්ක උඹට දෙන්නද මගේ මේ සුරතින් හදපු බිලින් ෂේක් එකක් ඕන් මොකක් බිලින් ෂේක් එකක් ඌ බන් මිල්ක් ෂේක් එක වගේ බිලින් වලින් මේවා හදන්නේ ඈ යකෝ උඹ මගේ මානසික ඒකාග්‍රතාවය ඇති වෙන්න දෙන්න හදන්නේ බිලින් වලින් හදපු බීමක්ද අම්ම පබන් මට බිලින් බීම කිව්ව ගමන් මානසික ව්‍යාකූල භාවයක් ඇති වුණා බල නිකන් හිතලා බලහන් මේ උදේ පාන්දර බිලින් බීම එක බොන්න දෙනවට වඩා හොඳ නැද්ද උඹ මගේ කටට ගල්ින්නකින් දමලා නිනවා හරි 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 මේ උඹට බොන්න බැරි නම් නිකන් හිටකෝ උනේ මොකද්ද කියහන්කෝ මචං මං හීනෙන් දැක්කා ප්‍රාන්ත සුගිත මුදිත වෙනවා හෑ ඒ කියන්නේ අපේ වහන්ස වෙනුවට වෙන පාලකයෙක්පත් වෙලා මුළු ප්‍රාන්තේම ණයබරින් මිදිලා ජන ජීවිතේ පවා නංවා සිටිනවා නෑ යකෝ ඒ බාර උඹ හීන දකින්න නැත්තද එහෙම නෙවෙයිද යකෝ මගේ හීන කියන්න දියන්කෝ අම්මපා හැබෑව බං වහන්සේගෙන් වෙන කාට හරි ප්‍රාන්ත උරුමේ ලැබෙනවා කියන්නේ හීනයක්ම තමයි හරි හරි මේ උඹේ හීන කියහන්කෝ අම්මපා මෝනං මචං මම දැක්ක හීනේ උඹට කියන්න දිරච්චාත්තක්කුට ඉඳන් අලිය කොල කනවා දිරච්චාත්තක්කුට ඉඳන් අලිය කොල කනවා හරි හරි මේ හීන ඉතුරු ටික කියහන්කෝ බලන්න ඊ අලියා දිරච්චාත්තුට ඉඳගෙන කොල කක ඉඳෙද්දි මට බලන් ඉන්න බෑ දැන් කැදේ කියලා පොඩි ජීරිබිරි සද්දකුත් එනවා මම ෂෝ ගාලා කේ ගැහුවා ඒකම ජරාස් ගැහුවා අලියා බිම නෑ මම බිම මම අර ෂෝ කියලා එලවලා තියෙන්නේ ඇන්නේ එහා පැත්තේ නිදන් හිටපු අපේ හාමිනේව නෑ එයා පයින් ඇදලා අරපු පාරට තමයි ජරාස් ගාලා ඇඳ පොල්ලකුත් කඩාගෙන මම බිම වැටිලා තියෙන්නේ බලන් ඉතින් උඹ දකින්න හීන හොඳ වැඩේ ඒකනි බං මගේ කොණ්ඩ වාසේ වගේ වෙලා උඹ දෛවයෝ අවුල කවුදේ කොමද දෛවය කියලා කතා කරපේක නැරෙමි අපි මේ දෛවයෝගේ කීමගේ හමු වෙන්නේ කියලා කිව්වේ ඕ ඈ
ඔන්නපේ මේ පුරෝහිත පිසාචයා තුමාට මේ පලාපලයක් බලා ගන්න ඕනයි කියන්නේ. ආ පුරෝහිත පිසාචයා තුමා දෙකින් ඉතලා පඳුරුකුත් අන්නාවේ නැතේ. අනක් නෑ කනක් නෑ ඔන්නතින් ඇඳි ගන්නකො වාඩි වෙන්න වාඩි වෙන්න. මෙතනින්ද? යකො උතුර බලාගෙන ඉඳගන්නේ බෑ ඔය මරු සිටින දිසාවනේ. අම්මට පොල උතුරු පැත්තේ තියෙන අන්තපුරේනි මරු සිටින නෙමෙයි මරුවක් හැඳවන දිසාව. කොයි පැත්ත බලන්ද ඉඳගන්න ඕනි? මේ පැත්ත ඊසානනේ සුබයිනි. ඊසානත් මරු සිටින දිසාව තමයි. ඔය පැත්ත බලාගෙන ඉඳගන්න ඉපා. මේ කුස්සිය අපේ පවුල ඉන්නවනේ ඒක දැක්කොත් මරුව අපවමයි. හරි හරි දැන් මං කොයි පැත්ත බලන්ද ඩයිවක්ට ඉඳගන්නේ මේ ඈ පිරිත පාදේ බලලා ඉඳගනින් ඒ කිව්වේ දෛවඥයාගේ පැත්ත බලන් වාඩි වෙයන් නෑ අම්මා අරි පුරෝහිත පිසාචතුමා එහෙමයි ධම්මම පත්කාලේ බලලා විස්තරේ කියන්න යන්නේ අබු කාරණේ හිතේ තියන් බමුන් අදහන ඉෂ්ට දේවතාවුන් වහන්සේලා සිහි කළා හඳුනක් තිබ්බන මේ ඉස්තුල් එක උඩින් මත නෙමෙයි දෙයියන්ට මූ බලහන්කෝ බොරුවට දෙයියන්ව දාලා ස්ටාප් එකේ උන්ගෙනුත් ගණ කපන්නනි හදන්නේ මූත මත මේ මචං උරුප්පු කරගන්න එපා බං හයි මල පැනලා මූ බොරුවක් කිව්වොත් එහෙම චීප් ටෝකක් දාලා බලන් එහෙමයි මේ දෛවඥතුමා පොඩි කේස් එකක් පඳුරුගේ ඉන්න අමතකුණා මගේ දෙයිහාමතුරුම්පා හිතවත් කමටත් එක්ක ඉතින් ආවේ ඒකයියෝ මෑ පොරොහිත පිසාචතුමා මාත් එක්ක හිතවත්කම් තිබ්බට දෙයියොත් එක්ක එව්වා හදියන්නේ නෑ ඒකනේ මෙතන දැන් තියෙන කේස් එක ඈ මේ දෛවඥතුමා අමතක් දෙමෙමෙ කොහකිලතුමා එහෙම අපිට බැරි වෙයිද මේ පඳුරු පස්සේ දෙන්නම් කියලා පොඩ්ඩක් දෙයියෝ ෂේප් කරලා නිමිත්ත අහගන්ට බඳින් බලන්න ආන් අර කුටිය පැත්තට හැරිලා වැඳගත්තා නම් වැඳගනින්න ඉතින් දෙන්න මේ දෛවඥතුමා දෙයියෝ ඉන්නේ කුසිය පැත්තේද එයා නෙමෙයි බං අපේ පවුල ඉන්නේ කුසිය පැත්තේ දෙයියන්ගෙන් සල්ලි නැතුව වැඩක් කරගත්ත හැකි ඒත් අර මාර දූතිකාවගෙන් දෙන්නේ කර්මේ බං වැඳගනින්න අයියකෝ මේකයි දෛවඥතුමා හීලෙන් දැක්ක හින්දා හරියට ෂුවර් කරන්න බෑ නෝ වල්ද හීලද කියලා ඒකනේ මේ අලියට ඉතින් ඔය බල්ලන්ට වගේ බෙල්ලට බෙල්ට් එකක් එහෙම දාලත් නෑනේ නේද එහෙමයි මකද්ද බං බොය කියන බලු අලිය කතාව නෑ දෛවඥතුමා දැන් මේ දවස්වල සාමාන්‍ය වැඩිපුර පේන ඉන්න අලිනම් කුලපු වෙච්ච වල් මොඩල් එකේ තමයි යෝ මේ බුරෝ දකින්නත් ඇත්තේ මේක ගැන වෙන්න ඇතියෝ මේ දෛවඥතුමා මේ අනාත වෙච්ච වල් ගැටිය පිළිඹු වුණා තමයි හැබැයි නේ බං මන් දෙකිනේ දැන් හීනේ දැක්කේ උඹ දාරුද මෝ කවුද යකෝ මෝ අනේ මේ පුරෝහිතතුමා ඔ අනේ මේ කියපිය ඔය කුලප්පු වෙච්ච වල් අලියා මොන ගහක දිරත්ත අත්තක්කුඩ නැගලද කොල කෑවේ ඒ කොල අත්ෙන් කොල කීයක් විතර කෑවද කියලා කල්පනා කළා කියපිය මේ මචං කෝකිලිය ඒ පුරා මුගෙන් අහපම් මට විනාඩි 10කට ඇඬ ක්ලාස් කරලා දෙන්න බැරිද කියලා ඒ මොකටද බං ඇයි බං හීනේ රිවයින් කරලා මුලින් ඉඳලා බලලම කියන්නේ අයියෝ මේ දෛවඥතුමා ඈ මේ පුරෝ හීනේ දැකලා තියන්නේ දවල්ද නෑ මේ වැස්ස වෙලාවේ ඔ ඈ බ්ලැක් ඇන් වයිට් එකෙන්නේ දැකලා තියන්නේ හරියටම ක්ලියර් නෑලු ඒ කියන්නේ ඉතින් දෙක දාලා කනමැද වෙලා නිදාගත්තම පේන හීන ක්ලියර් නෑ තමයි බං නෑ ඔය හිතතුමා මේ දෛවඥතුමා අලියාගේ දල එහෙම තිබ්බද? අයි දල තිබ්බා. අර දිවච්චත්ත කඩන් අලියා බිම වැටෙනකොටම පතාරියන් ගාලා දලයක් කඩලා
गया। हरी हरी तू हरी तत्काल तानू में ही न पला फल वाले किया रहने दल सही तो है ते गसक दिलाव चे हत्ता कुड़ खोल खान गंगां बीमता गाड़ी दल खेली या ने मोहतो रहने में ते थमंगे रखिया व आही भी भी माई न देखे मोहत गाल मूसल या कदर कर लेती है न होते दिया तो बोले गानक पे तो किया ले जाने हैं कदर गाल मूसल या वे माता की हुए අනේ ඔය හීන බයිල බං ඈ අර උඹ යන් කිව්වට මම ගියා මිසක්ක මම ඔය පලාපල සතපාකට විශ්වාස කරන්නේ නෑනේ ඔව් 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 අනික බං ඔය ධෛර්යය ඕක පලාපල කියන්නේ නිකන් කටතාවක බං ඕ උඹ නිකන් ගිතං ඈ යකෝ අනුන් දකින හීන වල තේරුව ඌට කිව්වේ හැකිද බයිල බං බයිල වැල් බයිල ඌව මේ ඈ උඹ දැන් ඕම කිව්වමයි මටත් පැතුනේ බං මොකද්ද යකෝ රටේ උන් දකින හීන වල හැටියට එව්ව හැබෑ වෙනවා නං මොනවද කරන්න බැරිද හා ආ දැන් බලහන් අපේ වහන්ස ආ ජීවිතේ වැඩි හරියක් කරන්නේ දපණේකදී ඒක හරි හැමදාම පාන්දර 11 වෙනකන් නිදි සමහර වෙලාවට හිතගෙනත් නිදි දවල් හීන නම් කොයි තරම් දකින වැද්ද කියලා උඹම හිතන්නේ එව්ව හැබෑ වෙනවයි හරිද අන්නේ යකෝ කියනකොටම හීනෙන් ඇවිදිනවා වගේ වැනි වැනි වහන්ස මේ පැත්තට එනවා මේ ඉන්නේ ගොම්බාන මොකද වහන්ස අද ආදරේ ගොමතල්දී අපිව අන්න මහරජෙන් උඹේ වැඩ තහනම් ගල්ලා කිනිදී අපි ඈ රස්සාවක් හොයාගනින් අනේ අම්මේ හරියට හරි දෙහෙද කෝගිලෝ දිවචත්තේ අලියා බිම වැටිලා තලේ ගදාගෙන ගියේ මේ කතද දෙයියනේ ඈ හරි ඒ මොකද්ද බල ඒ උනේ හවස නේද මේ රස්සාව නැති වුණා කිව්වකම උඹේ මොලේ කොළප්පන් වෙලාද බං ඔය මේ මොකද්ද අලියයි දිරච්චත්තයි මේ වහන්ස මේ අපේ පුරෝ හීනෙන් දැකලා තියෙනවා දිරච්චත්ත කුඩ අලියේ කොලකක ඇඳලා අත්තකඩ බිම වැටිලා දලයක් කඩලා යනවා ඕ ඒ හීන පලාපලේ හැටියට දෛවඥයා කිව්වා මේකගේ රස්සාව නැති වෙනවා කියලා ඕ එහෙමද පුරෝ එවයි අන්නන්න එපා මේක අහපන්කෝ උඹේ රස්සාව නැති වෙන එක හීනෙන් නෙමෙයි බං මන්නම් හැබැයිම දැකලා තිබ්බ දැන් සෑහෙන කාලෙකට කලින් අනේ ඉතින් උඹට නෙමෙයි මේ වහන්සේද කියන්න තිබ්බනේ මට අනේ මේ පුරෝ උඹලා ඇවිල්ලා මොනවා හරි කිව්වට ආනේ උන්ද ඈ නිකන් පොඩ්ඩක් හිතලා බලහන් මේ රාජකීය සේවේ උඹ ඉතින් ඇරිලා ඉන්න වෙලාවට වැඩක් නොකර නිකම්ම කාලේ කකා අනුන්ගේවත් කකා එහෙම නැති වෙලාවට කට කපල නිදාගෙන ඉඳන් හීන දකින්න උඹේ ලස්සාව නැති වෙන එක අහන්න දෙයක්ද බොල ඒකද වෙනන් ඇත්තක් තියෙනවා නේ පුරා අර උඹ කතරගෙන ඉතු නේ නේ මං කියන්නේ දැන් රටවැසියන් පවා කියනවා මට ඇහිලා තියෙනවා මේ ප්‍රාන්තේ හැඳි කෑවිලා ගිහින් තියෙන්නේ අපේ රාජකීය නිලදරුවන් හින්දා කියලා අනේ නේ උඹ පයිලනෝක පයියකෝ අනේ වහන්ස වේ අනේ මං පුනරුත්ථාපනය වෙන්නංග රස්සාව හදලා දෙනවයි පුනරුත්ථාපනය වෙන්න බයිතුවද මේක පුනරුත්ථාපන කඳවුරක් කියලා බලමුකෝ ඇපිල් එකක් දාලා හරියයිද දන්නේ ඉතින් ඕකනේ ඉතින් වහන්ස අනේ එහෙනම් ප්‍රාන්ත ලයිස්තුවෙන් වදා ගන්න බැරි වෙයිද බලමුකෝ ඉතින් උඹ මේ ලෝකේ වැඩක් නොකරන හින්දා බැරි වෙන හේකුත් නෑ හරියන්නේ පුරෝ අනේ පපුවරි දෙනවා අහපංගෝ දෝෂාභියෝගයක් වගේ නම් රාජසභාවේ ඉන්න ඇමතියන්ට ඔය පුරෝහිතයන්ට කන්න ලව් කරලා හරි එහෙමත් හරිගේ නැත්තම් බලපෑම් කරලා හරි තුනෙන් දෙකේ බලයක් අරගෙන රස්සාව නැවත ගන්න තිබ්බා මේක ඉතින් මහරජෙන් ආපු කේස් එකක් නේ බං මේ අවසර වහන්සේ ඕ මේ අභියාචනාවක්වත් ඉදිරිපත් කරන්න මේ චෝදනාව මොකක් විදියට දාලා තියෙන්නේ චෝදනාව එමයි එක චෝදනාවක් නෙමෙයි බොල එනං
චෝදනා රැසක්. ඔය ඉතින් එහෙමදම කියලා ගොඩක් නම් තියෙන විදියක් නෑ වංශ දෙයියා මුදුරම්ප. ඕනම් යටි ප්‍රමාද වී රාජකාරියට පැමිණීම රාජකාරී වේලාවේ බීමතින් සිටීම රාජකාරිය පරහැරීම තව ඕනම් ඔය අල්ලස් දූෂණ වංශ පොඩක් විතරයි එතරයි නේ. ඇයි පුරෝ කාන්තාවන්ට අයුතු යෝජනා ඉදිරිපත් කිරීම හා නොහොමිනා විහිළු කිරීම එතකොට තම සිතෙන් ගියාව මුදුන්පත් කර ගැනීමට නොහැකි වූ විට මානසික වදහිසා පැමිණවීම ශාරීරික අඩත්තේටන් කිරීම ඔව් ඔව් ඉතින් අන්න ඒ වගේ පුංචි පුංචි දේවල් ඉතින් වෙන්න ඇති ඉතින් අම්මා බබල ඒ පුංචි එව්වද ඒ පුංචි එව්වනේ යකෝ එව්ව උඹලට අපිට පුංචි දේවල් උනාට සිහිබුද්ධියෙන් ලෝකේ දකින සිස්ට විදිය හිතන පතන මිනිස්සුන්ට එව්ව ක්‍රිමිනල් කේස් බොල ඒ කියන්නේ වහන්සේ මේ ප්‍රාන්තය දියුණු වෙන්න නම් මේ පුරෝල වගේ රාජ්‍යධාරීන්ට ගහලා එලවන්න ඕනේ යොන් මොකද්ද බලුම් කිව්වේ එහෙම ගහලා එලවනවා නම් මුළු රාජ සභාවටම එලවෙලව ගහලා එලවන්න ඉපයි මේ වහන්සේවත් ඇතුළුව මම මොකද්ද බල හැකිවේ නෑ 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 බෙලාතරින්න පුවාන්ස බෙරි නෑ වහන්සේ මම කිව්වේ වහන්සේ නැතුව අපි ඔක්කොටම මේ බුවලිගෙට මේ අර මේ නෙමෙයි මේ භූමිතල් ගහලා ගහන්න ඕනි කියලා මං කිව්වේ එලවන්න ඕනි කියලා හැබැයි වහන්සේ මේ වෙනකොට අපේ ප්‍රාන්තයේ ඉන්න ජනතාව ඉල්ලන්නේ මෙන්න මේ අපේ පුරෝ වගේයි නේද අන්නේ වහන්ස මේ මට ඕන විදියට රාජකාරී කරලා වෙච්ච දෙයක් නෙමෙයි මේ මේ ක්‍රමය ඉල්ලන්නේ ප්‍රාන්ත වැසියන් ඔව් එයාලට ඔය දූෂණය වංචාව අක්‍රමිකතා ඒව සිද්ධු වුණේ නැත්තම් නිකන් කෑවේ නෑ වගේ ඊගනේ ඒවයි වහන්ස පත්තරේක හෙඩ්ලයින් එකේ රාජකීය නිලධාරියෙක් කරපු නොහොමිනා වැඩක් ගියේ නැත්තම් ජනතාවට එන අවුල්ලොන් ඒකේ ඉඳ මන්නම් කියන්නේ වහන්සේ ඉල්ලුමට සැපියුම දෙන්න ඕනේ හින්ද පුරව කොමාරි තියාගමු කියලා ඔව් ඉතින් උඹලා කියන කතාවත් ඇත්ත මේ සිස්ටම් වෙනස් කරන්න හොඳ නැති එකේ මේ මෙයන්මම කාගෙන යමුනේ බං ඒකනේ මම උඹට කිව්වේ මොකද බල කිව්වේ නෑ ඉතින් එහෙම කියවෙන එකත් ඉතින් සිස්ටම් එකේම කොටසක් තමයි අයියෝ සතර දිසා දික් විජය කළ පරමේශ්වර ලෝක පූජිත සකල කලා වල්ලබ ආරෝහ පරිණාහ සන්නාහ සන්නද්ද අපමහා වහන්ස රාජ සභාවට සබත් වන වගයි එහෙනම් දැන් පටන් ගමු නේද රාජ සභාව ආරම්භ කරන්නයි යන්නේ රාජ සභාව විනාඩියක නිශ්ශබ්දතාවය කරන්නවනවා අද දින සේවයෙන් නිරපද යකෝ නවත්තහං යකෝ ඔබ ගම කන්නේද හදන්නේ ඇයි යකෝ මේක තේරුම් ගනින් තාම මේ කේස් එක කවුරුත් දන්නේ ඔබ මෙතන අඬ පෙර ගහන්න නේතුව මට පොදු සමාවක් ගන්න බලපිය බොල එනම් පුරෝහිත පිසාචයා සේවෙන් පහ කිදීම වෙනුවෙයි විනාඩියක නිශ්ශබ්දතාවය පවත්වා ඊට පස්සේ වෙලකෙන පත් කරගමු යකෝ මේ කේවත්තියට තියෙන හදිසියක් මාව ගෙදර යවන්න මාව ගොඩ දාලා දෙන්න බලන්න ඕනේ දයිතා බලන්න මේ වසර ගණනාවක් රාජකීය පුරෝහිත ලෙස සේවය කරපු පුරෝහිත පිසාචයන් නිදහසට ගීමට දෙයක් තිබේද? තියෙනවා වහන්ස තියෙනවා. කොච්චර තියෙනවද? මේ බස්සා ගස් නැගින ප්‍රාන්තයේ උන්නතිය වෙනුවෙන් මාකල මාහැඟි මෙහෙවර. මෙහෙවර ළඟට ගොනෝ. බොගේ කොලේ ඉරිලා තියෙන වෙලාවේ හත් පොලේ ගා ගන්න නැතුව පොදු සමා කාලයක් ඉල්ලලා පරිවාස රාජකාරී කාලයක් ඉල්ලපිය. එහෙමද? රාජ සභාවෙන් අවසරයි. කවුරු හරි හිතන් ඉන්නවනම් මගේ මේ පුරෝහිත පට්ටම ගලවල ගෙදර අරින්න. එව් අහනේ. මම මේ හැමෝටම කියන්නේ හරිය. මේ පුරෝ. හෑ? ෂේප් ටෝකක් දීපන් මං ෂේප් එකක්. බකට වියගෙන හිටංගෝ. යකෝ මු. අපි මේ රාජකීය සේවය කරන්නේ අපිට ඕන රට නෙවෙයි. ජනතාවගේ ඉල්ලීමට. ජනතාව කවදා හරි කිව්වොත් පුරෝ එයි. දැන් ඔයා යන්න කියලා. අල්ලේ දාටම බියනවා. අයියෝ. මේ ඔව් නේද මේ එහෙනම් ඒ පුරෝගේ ඉල්ලීම සලකා බලා නැවතත් රාජකීය පුරෝහිත තනතුරට පත් කරනවා හොනේ. මේ කාගේම විරුද්ධත්වයක් නෑ වගේ. එහෙනම් ස්ථිරයි. මේ ළඟට තියෙන්නේ. මේ ඒ ටික මම කරන් යන්නම් උඹ පැත්තකින් හිටුකෝ. මම දැන් නැවත සේවයේ පිටුවලා ඉන්නේ. මූ යකෝ. මේ ළඟට තියෙන්නේ නඩුව සීමා. පළවෙනි නඩුව. මාත් එක්ක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න බා මෙතන.
වහන්ස ඉදිරිපිට මම මේ කියන්නේ මාතක සෙල්ලම් කරන්න ලෑස්ති වෙන්න බා වනාන්තරවල ඉතා වටිනා ගස් කැපීම චෝදිතයා චෝදිතයා වනාහි උටා මද ඒකනේ යකෝ එහෙම වෙන්න බෑනේ අනිත් අනිත් නඩුව ගන්නද වහන්ස බලන්න කොයිකටත් ඒක ගන්න කලින් බලහන් ඒකත් බොගෙද කියලා මීමා ඒකයි Eming eming adhiye tiya piya sadda karanne pa be podi saddet sata sewpawata ehenawa me puro ehe meka antim season neve honde hari bang e madiwata api damme dadayam karanne dadayam mukta kalape honde maattunoth gas bang ayyo umbata man kiwwa neida kata wahagena wara kiyala kaata maattunoth antimata naduwa yanne wahanse gawata ni oh eka nan atta anne eka inda dada mastika ඉස්සෙල්ලම වහන්සේට දීලා ඉමු. ඔබ බලන්නකෝ වරෙන්කෝ හෙමින් කකුල තියපිය බොල. මේ පුරෝ. ඈ බෝඩකි දා. මොකද බං? දඩයන් කරන්න ඉස්සෙල්ල මේ මේක බල්ලා හිටහන්කෝ. මේ කොන්දයි වගේ. මොකද? හොඳින් වැඩුණු පිරිමි ගෝණෙකුගේ පශ්චාත් භාගෙන් යට කොටසින් ගත් මස් සුදු හඳුන් දළු කීකිරින්දිය වසාවාසි සාදික කරදමුංගු එකට තලා මිටි කිරිගෙන නවත්තම් පොල යකෝ සතෙක් කියලා ගන්න කලින් උඹ ඌ හදන රෙසපිය කියවනවද සත්තවල කටපියක් හිටු ඔය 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 ඉතින් ඔය යකෝ ඊතලෙ ඉස්සරහටල්ල පියව ගල්ලගෙන ඉන්න පිටිපස්සටනේ දිවිවි මි සද්දයක් කිනවා ඈ සද්දෙ හැටියෙන් නම් සූකරෙක් වගේ සූකරෙක් ඈ සූකරෙක් නම් පොඩකිට තේකක් තෝ ඉවත් කර සිහින් පිටි කපා කහා මිරිස් තුන පා ගම් මිරිස් යකෝ කටපියන් හිටුකෝ සද්දෙ ටික ටික ලහුවෙනවා බොල කවුද තන ඇංගිලා ඉන්නේ මැරුණු කයිලියට වරෙව් නැත්තම් විදිනවා අනේ විදින්න බා මේ නගමන් ඔන් හප්පද බොල මුන් දඩේ මේ ඇවිත් නේද මේක දඩ මුක්ත කලාපයක් නේද අනික හන්ටින් ඔෆ් සීසන් එකේ අපි අපි මේ දඩියම් පෙරහුරුවක් කරන්නේ මල්ලිට අපිව මතක නැද්ද දැකලා පුරුදුනේ හේ කියන්නකෝ මේ අපේ රාජකාරියට බාධා කරන්න එපා හරි ගන්නවල මෙහට ඔය දුනු ඊතල ටික මේක රාජාඥාව කඩකිරීමක් තේරුණාද මල්ලිලා මේ අපි දෙන්න මේ වහන්සේගේ දකුණු අතයි වම් අතයි හොඳේ ඔය කිව්වේ ඇත්ත මම දකුණු අත හොඳේ මූ තම වම් අත ඒවයෝ යකෝ මූ දකුණු අතර මට දුන්න ගියාන් කර ජරා වම් අත මේ එව්ව අපිට අදාල නෑ වඩක් ඉන්න දඩකොලයක් දෙන්න දඩකොල අව් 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 දුනු දෙකයි ඊතල 10යි නෑ මේ තව එකක් තියෙනවා මංගාව ඒක ගන්න එළියට නොදකින් කොනා ඒ තව එකක් තිබ්බන්ද දුන්න අතවාගෙන හිටු බොල ඒ කියන්නේ එක ඊතලයට එක සතා ගානේ ඈ ඒ කියන්නේ සත්තු 10 දෙනා යා දැන් මෙතන එකක් දුන්න සතුන් 11යි එක සතාට කහවණු 100 ගානේ 1100යි කහවණු තේරුණාද මේ අයියේ මට නම් මලාට දුන්නේ ඉලක්කද විදින්න බෑ ඕන් මගේ ඊතල පහයින් කළ දාන්නකෝ මෙන්න මූටර හොඳට විද්ද හැකි යකෝ මූව දිය ගන්න බෑ ඇත්තද එහෙනම් ඔහෙට විතරක් ඊතල පහකට කහවණු 500ක දඩයක් ගහනවා දඩේ ගෙවලා ආයුධ ටික අරන් යනවකෝ තේරුණාද නැත්තම් සිර දඬුවම් සමග ආයුධ රාජසන්තකයි හොඳ හරි හරි අයියේ මේ කකිලිය එබර මෙහෙට වර එයිබ ඔයිට වැඩිය හොඳ නැද්ද බොල ඔය ඊතලයේ මගේ පපුව පසාරු වෙන්නේ විද්දනම් ගොල මකෝ විදින්න තිබ්බ ඊතලයි දුනුයි තිබ්බනම් කොයි දින් නෑනේ මෝයකෝ දැක්කද බොර මොකද මම මොලේ පාවිච්චි කරලා කිව්ව බොරෙන් දඩේ අඩු වුණා නැත්තං කාමුණු 1100ක්ම දීහංගෝ දැන් තියෙන්නේ උඹේ 600 විතරයිනේ අනේ මගේ කට කිසි හිරිකිතයක් නැතුව දඩේ මගේ ඇඟේ ගහලා උඹ බේරුණා කියන්නේ හරි වැඩක්ද බොල හා කියපිය ඒක හරි වැඩක්ද ඒ වුණාට උඹ දන්න හදවතින් මං විඳින දුක බං අනේ අම්මා කොමට එන කේන්තිය ආවංගෝ රාජපුරුෂෝ නඩු බාණ්ඩවලට මගේ රෙසිපි පොතත් අරන් ගියා අනේක රාජසන්තක වෙයිද බං අනේ උඹේ නල්ලමලේ රෙසිපි පොත කීයක් හරි දීලා රාජසන්තක කලක් පාඩුනේ බොගේ ඔය හුනියම අලුතෙන් හොයාගත්ත තිරියම් වෙන කෑම වට්ටෝරෝ කොත් ඒක දීබ්බා බං අනේ මේනික පලයන් බයන්ද උඹ මෙච්චර කාලෙකට වහන්සේට හදලා දුන්නා
තිරිහන් කෑමවල හැටියට. දැන් හරිනම් වහන්සේ ඉන්න ඕනේ 18 කොල්ල වගේ නේද? ඒත් බලන් ඌව දැක්කම දුක හිතනවා. පඟර නැත්තෙක් වගේ. පඟර නැත්ත? ආ ඒ මගේ පුරෝ. ඇයි බං ඇයි? අර බලන් අර බලන්. අර ගල් ගුහාව ඇතුලෙන් අමුතු එළියක් එනවා. අර බලන්කෝ. හා ඒ පයයි බං ඉක්මනට මාරවල යන්කෝ. පොඩ්ඩක් හිටහම් බං. යකෝ අමුතු සත්‍යයක් එනවා නේ නං. මැසිමක් වගේ. මේ මං කියනද වරෙන් යන්න පොඩ්ඩක් බලමු. අනේ මට නම් අනේ බය වෙන්න එපා බං. අනේ බං අපි දෙන්නේ ඉන්නවනේ බං. මේ අහක යන මැසිම රෙද්දස්සේ දැන් කෑව කෑව ගන්න ඕනේ නෑනේ. යමු බං යන්න. අයියෝ අයියෝ පොඩ්ඩක් හිටහ පොඩ්ඩක් හිටහ. ඔමෙ හිටහන්කෝ. අනේ බං දඩේම තවුල් වෙච්ච එකේ මොකක් හරි වෙන වාසියක්ද දන්නේ නේ. හිටහන්කෝ බලන්න. ඔය යකෝ කරේ නැගින්නකෝ මගේ පස්සෙන් වරෙන්කෝ. මේ කගේ තියෙන බය. පුරා ඈ පිටසක්වල ජීවින්ගේ ගැජට් එකක්ද දන්නේ නැනේ. මේ යම්බන් යන්න මේ රාජපුරුෂයන් ටිකක් එවල බලමු. අනේ ඉදවකින් උඹ හදන්නේ මේක හොයාගත්ත ගෞරවේ වෙනෙවුන් එක්ක බෙදා ගන්නද? මෙන්න මේ වරෙන්. ඈ මේ මේකෙ මොකද්ද කියනවා බං? වරකු ළඟට ඒ කන්නමයි හදන්නේ කරෝවේ. අයිබෝන් වෙලකම් වෙලකම් ටයිම් ට්‍රැවල් යන්ත්‍රයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අනාගතේ යාමට යන පිරිසේ ගන්න සටහන් කුට කොළපාඩු වත්තම ඔබන්නේ. ඒ කොහොමද? මේ අනාගතේ තියෙන මැෂිම බුල වර යන්න. මේ උඹ යන්නේ ඔය හදන්නේ. මේ අපි දෙන්න විතරක් අනාගතේ යන්නද හදන්නේ බං? ඔන්න කිව්වා. බුල මම වර යන්න කිව්වේ මේ මැෂිම තරම් මාලිගාවට යන්න. මාලිගාවට? ගිහලා වහන්සේවත් අරන් අනාගතේට යමු. යකෝ අපායට ගිය තුන් දෙනා එකට ඉන්නේ බෑ. උඹලට විශ්වාසද මේකෙන් අනාගතේට යන්න පුළුවන් කියලා? නැතුව වහන්ස අනුන්ගේ කෙහෙල් ගහකට කඩුවෙන් ගැටුවා වගේ සුවර් වහන්ස බල්ලා. නෑ මේ සුවර් අවසර වහන්ස. අපේ අතීතේ තේ තරම් හොඳ නැති එකේ වර්තමානයේ කඳ වගතුවක් නැති එකේ අනාගතේටවත් යමුද වහන්ස? පොඩ්ඩක් හිටහල්ලා මම මේක තප්පුලා දේවිට පොඩ්ඩක් කියලා එනකන්. අනේ වහන්ස දැන් ඔය හදන්නේ අනාගත ගමනට තප්පුලා දේවි දාගෙන අපේ මුළු අනාගතේම අනාගන්නද? අයියෝ මේ වහන්ස දැනට අපි තුන් දෙනා ගිහින් බලලා හොඳනම් ඇවිල්ලා තප්පුලා දේවිවයි තව ඔය වර්තමානයේට නොගැලපෙන හැත්ත බුරුත්තමයි අනාගතේට අරන් යමුකෝ. එහෙනම් යමුකෝ බලන්න මේ පොඩ්ඩ හිටහල්ලා. වහන්ස අලුත් වස්ත්‍රයක් එහෙම ඇඳලා පොඩි මේකප් එකක් එහෙම දාගෙන මයන් අනාගතේට යන්නේ. අයි කොහොමදයි වහන්ස? ටික වැඩිපුර දාගන්න. අනාගතේට යන්නේ. හාන්න හරි. ඕ හරි හරි. අහුඩ ගෙඩි අන්න අපිට ගෙඩි දාගන්නකෝ. ගහව ගහව. මේ මූණේ පුයර මූණේ පුයර. හරි. හරි කො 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 කොණ්ඩි කොණ්ඩි කොණ්ඩි. අන්න හරි හරි. හරිනේ. අම්මේ ඔය ඉන්නේ නිකන් බහුරු කොලක වගේ. අම්ම බමට මූට බිම දාගෙන ගහන්න නැත්තම් මොකක් කරේ කිව්වද? කිව්වේ ලස්සනයි කිව්වා. එන යන්නේ. අය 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 මේ මම බය නැන්නේ මචං. මේ කොයි කඩත් ඉතින් තුන් දෙනා අත්වලින් අල්ලගෙන යමුනේ පොඩි කාලේ වගේ. මේ පොඩ්ඩක් ඊට අල්ලා යන්න ඉස්සල්ලා කහවණු ටිකක් ගන්නකම් සල්ලි නැතුව මොකක්වත් කරන්න බෑනේ අනාගතේ තියා කොහෙ ගියත්. ඒක හැබෑව වහන්ස. මේ වැඩිපුර ටිකක් ගන්න වහන්ස. පුර ගමනක් යනකොට වියදම් කියන්න බෑනේ. එච්චර ඕන්නේ නෑ. ඔය පොඩ්ඩක් තිබ්බහම වද මේ එහෙනම් යමුකෝ. කො එහෙනම් ඔය මැසිම පත්තු කරලා ගනින්න බලන්න. අයිබෝන් වෙලකම් වෙලකම් ටයිම් ට්‍රැවල් යන්ත්‍රයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අනාගතේ යාමට යන පිරිසේ ගන්න සටහන් කුට කොළපාඩු වත්තම ඔබන්නේ. හරි අත්වලින් අල්ලගන්න. ඔන්න තුන බොත්තම එබුවා. පුරා කෝකිලෝ එහෙමයි වහන්ස. මේ අපි කොහෙද බං ඉන්නේ? අනාගතේද අපායේද ගියහන්කෝ? යකෝ දකින දකින උන් නිකන් යක්කු වගේනේ බං පේන්නේ. බුදු අම්මෝ යක්කු වගේද වහන්ස? මේ බලන්නකෝ මේ අස කරත්ත නෙවෙයිනේ මේ දුවන්නේ. මේ වෙන මොනවද නේ දුවන්නේ? අර බලන්නකෝ මේවා මාලිගාවට හපන්නේ විකුණන්න තියෙන බඩු ජාති මොනවද අප්පා මේ? ඈ ඈ අන්නේ යකෙක් වගේ කවුද මේ පැත්තට එනවා?
වැවේ ගෝස්ටිය වෙතන මර්සිය දාලා ජෝගි නටලා කයිමන්ට් කපලා ගන්න ලෑස්ති වුණොත් අන්දස්කන්න ඕකේ උන්නේ ඉතින් දිරමරුවෙලා මේ භාෂාව මොකක් වුණත් මූණෙන් අනතුරු ඇඟවීමක් වගේ වරෙල්ල පොඩ්ඩක් එහාට යන්න එහෙමයි වහන්සා එහෙමයි යකෝ කෝකිරිය ගිහිල්ලත් ඉවරයි Puro kogileo. Vanse? Vanse? Ara bala halla koba mane vikavan vidi dige yana hati. Nika mini mas kala wage tolwala le miri wedi sangala walwala ul kootu hai galla. Eka ni vanse? Yaku ange wastara bohoma adu wenne neda bang endala tiyenne. Eka ni innam vanse? Ah! Vanse? Ah? Ara dakkada? Ara koluwe kara ara sudu paata kootuwa puchchala katin urana kota දුන් දානවන හයිමුතාව මම්මේ බලාගෙන හිටියේ අර බලාංකො පුරු අර භෝජනාගාරේ බත් පිළියෙල කරන හැටි යකෝ හැන්දෙන් ගහගා බත් උඩ දානවා බැංකේ ඉඳන් යකෝ එක අසකරත්තයක් ගන්න නෑනේ ඔක්කොම මැෂින් හයි කරපු යාන වාහන විතරනේ බන් තියෙන්නේ මේ කාගෙන් හරි අහලා බලහන් අපි මේ කොහෙද ඉන්නේ කියලා පොඩක් අහපන් එහෙමයි එහෙමයි වහන්ස මේ සිටුතුමා සිටුතුමා මොකද කවුද ඇයි මේ අපිට දැනගන්න පුළුවන්ද අපි මේ කොහෙද ඉන්නේ කියලා ඒකයි මේ කවුද බම්බලා ඈ විකට දුන් තරගයක්ද නැත්නම් වීදි නාට්‍යයක්ද මොකද්ද මේ අපි මේ බස්සා ගස් නැගෙන ප්‍රාන්තෙන් ආන් මේ ඉන්නේ අපේ වහන්ස මං ගාන්ධර්ව කෝකිලයා මේ ඉන්නේ පුරෝහිත පිසාචයෝන් මේ බුවා මේ උඹලට මඤ්ඤන්ද බං ස්ට්‍රීට් ඩ්‍රාමා කරලා මෙහෙ සම්තින් හොයන්න බෑ බං වෙන මොකක් හරි ස්මග්ලින් මැස්මරයිස් ගේමක් ගහන්න ඕනේ තේරුණාද කන්ද මේ මේක ඉතින් අපිට ඔය භාෂාව තමයි ඔය කියන දේවල් පොඩක් තේරෙන්නේ නැත්තේ මේ මොකද්ද දන්නේ නේද අර පුර උස්සන් ජනතාව රැස්කකා කරන්න යතන ඔය රතනද ආ ඒක පිකටින් එකක් යන්නවලුද බලන්න ළඟට ගිහින් බලන්නකෝ යන්නකෝ ඈ මේ වහන්ස ඔව් බං අපි අනාගතේටත් ආපු එකේ අන්නේ පිකටින් පින්කම පොඩක් බලන්න යන්කෝ මේ ඒක නෙමේ බලාංකෝ ඉතින් අනාගතේ පින්කම් වල තියෙන වෙනසනේ බෝඩ් උස්සන් පින් ඉල්ලනවා කියන්නේ නේ ඕලා අයිතවද එල වැඩිලා වරල වේ මේ පිකටින් එකට සප් එකක් දීහැල්ලා අපි මේ පාර ඉලෙක්ෂන් එකේ ජිනන කනට බල කරලා ඉල්ලනවා පිට්පකට් ගහිල්ලයි මාල කඩිල්ලයි නීති ගැත කරන්නේ කියලා හරිද මෙන්න මේ බෝඩ් එක උස්සගෙන ජය වේවා කියලා කෑ ගහලා උනේ ජය වේවා කියලා හරිද ආ උස්ස හරි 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 අම්මෝ මොකද්ද බං ඒ උනේ ටිකටින් පින්ගමට ආයුධ හන්නද සතුරු සේනාවක් ඇවිල්ලා පොළුවලින් ගහන්න ගත්ත ගියහන්කෝ අම්මේ මදයි දුවල බේරුණා වහන්ස හා හේ වහන්ස අබං අර බලන්නකෝ අර අතන පොකුණක් තියෙන හෙන විශාල ඕ යනවා දැන් ආමුයක් හරි හරි මේ ඔය හෝ ගාන පොකුණු දැන් කවුරුවක් ගෙනියන්නේ නැහනේ කොයි වෙලාවෙ අපිට නාගන්න බැරිද වරෙල්ල කපොඩ කැවිදලා බලන්න අම්මේ මේ එක්ක නාන එක පස්සට කල් දාපු එකත් හොඳයි වහන්ස ඒ මොකෝ අම්මෝ අර බලන්නකෝ පෙම් ජෝඩු ඔලුවට යලි මොනාද ඉහලන් අර ගල් පරස්සේ තව තවත් අනාගතයට යන්න හදන ඇටි අර අර ඒ මානවකයා ඒ මානවිකාව එක කරට කිට්ටු කරලා මොනවද රහසක් කියනවා උඹටත් ඉතින් ඒව බලාගෙන ඉන්න බෑනේ ඒක නේනම් මේ වහන්ස දැන්නම් ටික බඩගිනි වගේ දැනෙනවා මොනවා හරි සප්පායම් වුණොත් නරකය තාදිම අදහසක් නේ ආවේ උඹට එහෙමයි එහෙමයි අර තියෙන්නේ කුඩා භෝජනාගාරය ඈ වෙන්න බෑ මානවිකාවක් නේද ඒ ආහාර වෙළඳාමේදී ඉන්නේ කමක් නෑ වහන්ස කහවණු දීලා කෑම අරන් කමු අම්මා කවදාවත් දැකලා නැති කෑම තමයි මෙතන තියෙන්නේ නැගණිය අපිට අනුභවයට ආහාර ලබා ගන්න යෝනි. ඒ පාර ටෝක් එකක් වෙනස් කළාද? මේ ෂෝටිස් දෙන්නද? චයිනිස් රෝල්, සමෝසා, එග් රෝල්ස්,
යකෝ අනාගතේ ගිනි කනව නේද පුරෝ? ආ ඉඳා ඉඳා මෙන්න මේ කහවන 300 ඔය ළමයාට දීලා මොනව හරි කන්න දෙයක් ගනින් ආ ඉඳා. ආ කොසල්ලි. ඈ මේ නගරිය ගන්ටකෝ මේ මොනවද මේ තාඩු කෑලි? ඒ කහවනු. අනේ අංකල් මේ ඈ ඔහ පංචකාවත් පැත්තට අරන් ගිහිල්ලා පරණ යකඩවලට දීලා සල්ලි අරන් එන්න කෑම ගන්න ඕන නෑ. මොන බකුලක් ජප්පා. ඈ මදයි. ඈ මේ නගරිය මොකද බලුසය? මේ මේ මේකේ දාලා තියෙන මේ මොනවද මේ තියෙන්නේ? මේ පිට්සා. පිට්සා පිට්සා. පිට්සා කියලා බලන්න ඕන නෑ. මට හිතුණා උඹ අනම්මනම් අහනකොට උඹට පිස්සා කියලා බණී කියලා. මලංගෝ ඉතින් මේ වහන්ස. අබං දැන් කවන වලින් වැඩක් නැති එකේ මෙන්න මේ හූනියන් මැසිම කීයකට හරි විකුණලා වටේ මොනවා හරි කමුද? බොට අමු කැවිලාද බොල? ඇයි? යකෝ මේ මැසිම පරිසං කරහන් මෙව්ව දැක්කහම මට හිතිලා තියෙන්නේ මුන් ඔක්කොම අතීතේට අරන් යන්න බං. ඈ ඉමේ ඇයි වහන්ස? අන්න අතන සෙනග වට වෙලා ඉන්නව පොඩ්ඩයි යමු බලන්න පොඩ්ඩයි යයියා වහන්ස. ඇයි බං? ආයි ඇස් දෙවිල්ල අරන් වතුර පාර ගාගෙන දුවන්නද ඔය හදන්නේ? නෑ බොල මොනවද දෙනවා කියනව ඇහෙන්නේ වරෙන්කෝ යන්න. නෝනවර්ණී මහත්තුරුනි මිත්‍රවරුනි අපි දෙනවා කිව්ව කිසි දෙයක් නොදී ඉඳලන අපි ජයග්‍රහණය කළාම මාසකට හාල් කිලෝ 50යි සීනි පරිප්පු පිටි කරෝල ලුණු පබඩම් කිලෝ 7 ගානගෙනලා ඔබේ දෙපසුල ගාවට දෙනවා සහෝදරයා සහෝදරිය. ඒ මායිනේ මේ වහන්ස. අබං මේ පොඩි ටෝකක් දාලා කාගෙන් හරි අහලා බලන්නකෝ මොකද මේ වැඩපිළිවෙල කියලා. අපිටත් ගින් ක්‍රියාත්මක කරන්න පුළුවන් වුණොත් මරුනේ උන්. පොඩ්ඩක් හිටහම් බලන්න මේ අයියේ. ආ මේ අපේ ස්ට්‍රීට් ඩ්‍රාමා සෙට් එක. බලයිද අයවලි? මේ මේ මේකයි මේ මේ කොහමද දන්නේ මේ ඔය කියනෙව්ව දෙන්නේ අපිට චුට්ට දැනගන්න ඕනේ. මේ ඔය කවුද ඇයි එහෙම නිකන් දෙනවා කියන්නේ? අම්මා බබේ වචන් ලැබේ. බල කොහෙද බං? නිකන් හීනෙන් නැගිටලා වගේ බබලා ප්‍රශ්න අහන්නේ. මේ මේ පාර ඡන්දෙ ඉල්ලන අපේක්ෂකේ. ඔබ තමයි තරඟෙට හරව දෙනවා මෙව්ව දෙනවා කියලා තමයි අපේ ඡන්දෙ ගන්නෙ. හරිද? හැබැයි දිනුවට පස්සේ අපිට දීප මොන වගුරක් ගන්න. ඕව තමයි ආ. මේ අයියේ. අයවලේ. ඉතින් ඒක දැනගෙන ඔයාලයි ඡන්ද දෙන්නේ උන්. අබ්බයි වෙලා මල්ලි අබ්බයි වෙලා. අවුරුදු 71ක් තිස්සේ මේකම තමයි වෙන්නේ මල්ලි. අල්ල පළවෙන කෙප්ප අහලා ගිහින් ඡන්ද දෙනවා. ඊළඟ ඡන්ද දෙනකල් පළු හැල්ල බලනවා. ආපහු ඡන්ද ඉල්ලනකොට ආයි දෙනවා. ඔක අබ්බයි වෙලා මල්ලි තියෙන්නේ. මේ පුරෝ කෝකිලෝ. පොඩ කනලං කරහල්ල. ඇයි මොකද්ද? ඉතින් මං ඔය ක්‍රමෙම නේ අපි එහෙත් කරගෙන යන්නේ දැන්. විනාශෙලා නෑනේ බං අනාගතේට ආවා කියලා. ඒක තමයි වහන්ස. මෙහි අතීතේ අනාගතේ කිසිම වෙනසක් නෑ. හවු. මෙන්න මේ මැසිම බේරගෙන ළඟ තියෙන මොනව හරි විකුණලා කන්න දෙයක් ගන්න බලමු. යන්. ඒක නම් කදිම අදහස වහන්ස. සෑහෙන්න බඩගිනි. යන්කෝ යන්කෝ. වහන්ස. ආවන්. අනේ බලන්නකෝ. අපි තුන්දෙනාගේ ඇඳුම් ටිකයි කඩුවයි ඔක්කොම දීලා ගත්ත සල්ලි වලින් ගන්න පුළුවන් උනේ මේ රොටි තුන විතරනේ. යකෝ මේක මාර අනාගතයක් නේ. ඈ? ඒකනේ බං. මේ අනාගතේ රුදුරු හීනයක් කියලා හිතලා අපි ආයි යමු අතීතේට වහන්ස. මේ කො මැෂිම ගනි මහාට ඉක්මනට. ආ මේ දින ආ ඔන්න. අයිබුවන්. වෙලකම් වෙලකම් ටයිම් ට්‍රැවල් යන්ත්‍රයට ඔබ සාදරයෙන් පිළිගන්නවා. අනාගතේ යාමට යන පිරිසේ ගන්න සටහන් කුට කොළපාට බොත්තම බන්නේ. කෝකිලිය ඈ ඔය කොළපාට බොත්තම බන්නේපා. උඹ තවත් අනාගතේදීයි රතු පාට බොත්තම ඔබ අපිට අතීතේට යන්නේ. අයෝ නේනේ බුවා. අම්මේ තියන්තන් ආව නේද බං? ඒක තමයි. අනේ අනේ කොච්චර කරත් අපේ අතීතය මරු නේද වහන්ස? නැතුව. ඒකනි අම්මපා. තප්පුලා. මම හැමතැන බෙව්වා. මොකද මේ තුන්දෙන අමුඩ ගෙඩි තුනක් ඇඳගෙන රොටි කකා? අපි මේ අනාගතයට ගියා. අජනිරුවතින් රොටි කන්න කියන බොරුවට දෙන්න හිතෙන තුන්දෙනාගේම මූණ රොටි වෙන්න. ඇයි අප්පා? මේ වගේ වයිතින් හිරු පටිරෝල් වලින් විතරමයි.